ආයුබෝවන් අපේ ටේස්ට් YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අද මම ඔයාට අරන් ආවා ෆෘට් කේක් හදන විදිය. අපි බලමු අවශ්‍ය මොනවද කියලා. බටර් ගෑම් 250යි. බිත්තර 5යි. පිටි ග්‍රෑම් 250යි. සීනි ග්‍රෑම් 250යි. මිදි ග්‍රෑම් 50යි. රටින්දි ග්‍රෑම් 200යි. කිරි මේස හැඳි 2යි. කජු ග්‍රෑම් 50යි. චෙරි ග්‍රෑම් 50යි. සරස ගන්න කජු ටිකක් අරන් තියෙනවා. ආපෝ සෝඩා තේ හැඳි 4න් 1යි. මම මුලින්ම රටින්දි එකට උණු වතුර මේස හැඳි 5ක එකතු කර ගන්නවා. දැන් බේකින් පවුඩර් තේ හැඳි 4න් 1ක් දාගන්නවා. මේ විදිහට හොඳින් කලවම් කරගන්න. දැන් මේක පැත්තකින් තියාගමු. මම මේ විදිහට ට්‍රේ එක ලෑස්ති කළා. ඊළඟට මම පළතුරු ටිකට පාන් පිටි මේස හැඳි 2ක් එකතු කරනවා. ටිකක් තෙත ගතිය තියෙන නිසා මම තව පාන් පිටි හැන්දක් එකතු කරනවා. මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. දැන් මේ විදිහට හලාගෙන පළතුරු වල තියෙන පාන් පිටි ටික ඉවත් කරගන්නවා. නිකම්ම පළතුරු ටික දාන්න එපා. එහෙම දැම්මොත් කේක් එකේ අඩියට පළතුරු ටික බහිනවා. ඒක නිසා මේ විදිහට පිටිවල දවටා ගන්නේ. දැන් බටර් එකට සීනි දාගෙන බීට් කරගමු. මම ලේසියට සීනි කුඩු කරගත්තා. දැන් බිත්තර එක එක දාගෙන බීට් කරගමු.
දැන් පාන් පිටි ටික ටික එකතු කරගමු. කිරි මේසෙන්දී දෙක එකතු කරනවා. වැල්ල තේ හැන්දත් එකතු කරමු. රටින්දි ටිකත් එකතු කරගමු. දැන් පළතුරු ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. මේ විදිහට එකම අතට කලවම් කරගන්න ඕන. දැන් මම ට්‍රේ එකට දාගන්නවා. අපි දැන් අවන් එකට දාගමු. උඩ යට දාගෙන සෙල්සියස් අංශක 170ට විනාඩි 40ක් තියාගන්න. මම මේ හදාගත්ත ෆෘට් කේක් ඔයත් හදලා බලන්න. යාළුවන්ට ෂෙයා කරන්න. මගේ වීඩියෝ එක නැරඹුව ඔයාට ස්තුතියි. අපි
අපි ආයෙත් අලුත් රෙසිපියකින් හමු වෙමු.